පහ ඉඳගන්නා විදිය. යෝග ශාස්ත්‍රය නමින් හැඳින්වෙන්නේ භාවනා ක්‍රම ඉගැන්වීමේ ශාස්ත්‍රයටයි. ඒ ශාස්ත්‍රය අදත් බොහෝ දියුණුය. එහි භාවනාවකට කය සකස් කර ගැනීමේ ආසනකම රැසක් උගන්වා තිබේ. ඒ අන්දමින් කය හදාගත් තැනැත්තෙකුට අත්පා ආදියට වේදනා නොදැනෙන අන්දමින් බොහෝ වේලාවක් එක ඉරියව්වකින් කල් ගෙවිය හැකිය. මෙය පුදුමයට කරුණක් නොවේ. පුරුදු කළ අය කිසි වෙහෙසක් නැතිව පැය ගණන් බද්ධ පර්යංකයෙන් සිටිනු ඔබට දැක්ක හැකිය. හිඳීමේ ක්‍රමය. පළමෙන් කුඩා වඩා උස නැති අස්නක හෝ බිම පත්කඩක් දමා හෝ හිඳගන්න. මුලදී පුරුදු වීම සඳහා හාන්සි වීමට බිත්තියක් හෝ වෙන යම්කිසි ලෑලි ආදියක් කිට්ටු කරගන්න. දෙපාය දිගුකොට දකුණු කකුල නමා එහි විලුඹ වම් කලවේ මත තබන්න. වම් කකුල දෙසේ නමා දකුණු කලවේ මත තබන්න. පපුව මදක් ඉදිරියට යැවෙනසේ ඉහළ කය කෙලින් තබන්න. දැන් ඔබ පద్මාසනේය. කයට හොඳ බලයක් දැනෙනවා ඇත. එයින් සිතටද සැහැල්ලුකමක් සැලසේ. කය නොසුල්වා තබා ගන්නට බැරි වෙන විට සිතට වැඩ වැඩි වේ. කය නිශ්චල කරගත් කල්ලි සිතේ නිශ්චල බවට එය රුකුලක් වේ. මේ ක්‍රමය ටිකින් ටික පුරුදු කළ යුතුය. මිනුතු 10න් 15න් ආසනය කඩා කකුල් අතගා වේදනාව අඩු කරගත යුතුය. එක වතාවෙන් ඔබ පසු බැස්සොත් ජයබිම ඔබට අත්වන්නේ නැත. කොහොම නමුත් පුරුදු කරගන්නේ මැයි යොදන්නා කවදාහරි ජයගනි. මේ දිනපතා පුරුදු කරනු. අන්තිමේදී ඉතා සැපසේ හිඳීම මේ ක්‍රමය බැව් ඔබට වැටහෙනවා ඇත. මෙසේ කිසි වේදනාවක් නැතුව තුන් පැයක් පහසුවෙන් හිඳීමට හැකි වූවොත් ආසන විජය අත් වූයේ නම් වෙයි. මේ පద్මාසනයෙහිවත් පලක් මැද හිඳීම එකවරට ලේසි නැත. ආසනය හරියට හදා ගැනීමට හැකිවන්නේ කලක් ගතවීමෙනි. එහෙත් එය හරියනතුරු භාවනාව පටන් නොගෙන සිටිය යුතු නොවේ. මොන ක්‍රමයකින් හෝ තමාට පහසු පැවැත්මකින් භාවනාව ගෙන යා යුතුය. භාවනාවද පර්යංකේද අත නොහැර කරගෙන යනු මැනවි. තවද හිඳ ගැනීමට සුදුසු තවත් ආසන ක්‍රම තිබේ. දෙපය නමාගෙන පතුල් යටට සිටනසේ හිඳීම සාමාන්‍යයෙන් කාටත් ලේසි ආසන ක්‍රමයකි. මේ හැර තවත් හොඳ ක්‍රමයක් වෙයි. දෙපතුල් හොඳින් සෝදා පිරිසිදු කරගෙන බිමේලු ඇතිරියක හෝ පැදුරක දෙදන තබා උඩුකය කෙලින් තබා ගන්න. ඊළඟට පතුලේ මාපට ඇඟිලි දෙක එකට කිට්ටුවන ලෙසත් විලුම් දෙක දෙපැත්තට යන හැටියටත් දෙපතුල් යොදා ගන්න. මෙසේ කොට පාත්වන්න. දැන් ඔබේ සිරුරට කිසිම වේදනාවක් නොදැනෙනසේ ආසනයක් පිළියෙල වී ඇත. මේ ක්‍රමයෙන් හිඳ ගැනීමේදී පතුල්වල මඩ තැවරී තිබුණොත් ඇඳුම් කිලුටු විය හැක. මොන ක්‍රමයකට හිඳ ගණිතත් මුලින් දෙපතුල් සෝදා පිරිසුදු කර ගැනීම මැනවි.